අපි ඇවිල්ලා බේරුවල ඉඳලා මේ බේරුවල ඔක්කොම මල්ලිලා ඔක්කොම බේරුවලද? ඔව්, බේරුවල. බේරුවල සෙට් එකක් ඇත්ත. දකුණේ හයිය නේද? ඔව්. ඔව්. දකුණු හයියේ අපි ඇවිල්ලා මේගොල්ලන්ට අපි වෙනුවෙන් ඕන උදව්වක් අපි කරන්න ලෑස්ති වෙලා ඇවිල්ලා තියෙනවා. මෙතනින් එහා මොකද්ද මනුෂ්‍යත්වයක් නේ? මොන අමාරුවක්ද බේරුවලට නේ? ඔව්, ඇත්තටම දැන් මේ පළාතේ ගෙවල් වලටලා ඉන්න මේ ගෑන් ළමයි වගේ පිරිමි ඉන්නවා නම් පොඩ්ඩක් එළියට බහින්න මේ වань බේරුවල ඉඳන් අමාරුවක් නෑ නේ මල්ලි නේ? කොහොමද? මහන්සිද? කවද ආවේ? ඊයේ. ඈ? ඊයේ කෑම බීම කොහොමද ඔයගොල්ලන්ට ලැබෙන්නේ? ගමෙන් හම්බ වෙනවද නැත්නම් වෙන මොකක් හරි? නෑ නෑ, අපිම අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒතර දවස් කීයකටද කෑම ගෙනලා තියෙන්නේ? නූඩල්ස් වගේ දේවල් තමයි නේ. ඒ උයා ගන්න වටෙන් සහාය හම්බ වෙනවනේ. අපි ඇවිල්ලා තියෙනවා 120ක් විතර. 120ක් ආවා. කොහොමද ආවේ බස්? ඒවට වියදම කොහොමද බස් වලට? අපේ ගමේ කට්ටිය. ගමේ කට්ටිය තමයි ඔක්කොම කරලා තියෙන්නේ. මොනවා කියන්නද බස්? මේකේ තමයි ස්පොන්සර් එක. Right. මේක. මේ මොකද්ද? මරදාන ප්‍රීමියර් ලීග් බේරුවල. මරදාන ප්‍රීමියර් ලීග් බේරුවල රෙස්පෙක්ට්. හැමෝටම ගරු කරනවා ඔයගොල්ලන්ගේ මනුෂ්‍යත්වයට. නෑ නෑ, මෙහෙමයි. ඔව්. අපේ ඔක්කොම ක්ලීනික් සෙට් ඔක්කොම අරන් ඇවිල්ලා තියෙනවා. ගමේ කට්ටිය තමයි ඔක්කොම දීලා තියෙන්නේ. ඕකේ. හරිද? මේක විල්බැරෝ පවා ගෙනාවා. ඔක්කොම මේවා ගෙනාවේ කොහොම ලොරි වල? ලොරි වල බඩු ගෙනලා තියෙන්නේ. මෙයා තමයි අයිතිකාරයා මේකේ..